කුඩුවේ ධර්ම දේශනාවකට වැල්ලම් මං ගාවට ආවා. හොඳට නේ මේ ඇඟ හැමතැනම ටැටූ ගහගත්ත තරුණයෙක්. ඇවිල්ලා මට හිතුණා මේ කොල්ලා හොඳට මත්ද්‍රව්‍ය පාවිච්චි කරනවා කියලා. මේ පැති වල එහෙම නැතුව ඇති මං කියන අනිත් පැති වල එහෙම තරුණයෝ. මේ ළඟට ඇවිල්ලා එකපාරම උඩ බොත්තම් දෙක ගලවලා මට පපුව ඇදලා පෙන්නුවා. කොල්ලා පපුවේ ගහගෙන ඉන්නේ මගේ ෆොටෝ එකක් ටැටූ එකට. කිව්වා හාමුදුරුවනේ දැන් මං පීඩියක්වත් බොන්නේ නෑ කිව්වා. අපේ ගමේ එක එක්ක පිළිගන්නේ නෑලු. ගමේ උන් ඊර්ෂ්‍යාලු මං දැන් පීඩියක්වත් බොන්නේ නැති එකට. මේ ගම් වල එහෙම නැතුව ඇති බොහෝ ගම් වල එහෙමයි ඒ වුණාට. හරි කැමති පින් මේ මෝඩ තරුණයන්ට මේක තේරෙන්නේ නෑනේ. ඉන්න ගෙදර බිත්ති දිග හරියට නෑ, ජනේලෙට පියන් ටික නෑ. හැන්දෑවට 500ක් 1000ක් කරන මොකෙක් හරි එක කොහේ හරි එක්ක ඇහලා ඔතල ගහනවා. එන්න ලොකුකමක් කියලා හිතාගෙන ඉන්නේ. පෙන්ඩෝල් දෙකක් ගන්න අතේ රුපියල් 50ක් නෑ අනික් වෙලාවට. මට මේ අර තරුණයා කියපුවා කියන්නේ මං මේ. මට කියලා කියනවා හාමුදුරුවනේ මම දැන් හොඳට බත් කනවා. මගේ ඇඳුම් දැන් මට හිරයි. ඇයි ඒ? කොල්ලා හැදිලා. ගෙදර මිනිස්සුන්ටත් දරා ගන්න බැරුව ගියා හාමුදුරුවනේ, මටත් හිතා ගන්න බැරි වුණා වෙච්ච දේ මොකද්ද කියලා. කොල්ලා කිව්වා මගේ මෝඩකම වෙන්න මට හාමුදුරුවෝ දැනෙච්ච විදිය තමයි මේ ඉඩ තිබ්බේ පපුවේ හාමුදුරුවෝ පපුවේ කොටා ගත්තා කිව්වා. ඇයි දැන් මොකද කරන්නේ? දැන් මට කියනවා හාමුදුරුවනේ වෙනදා 10 11 වෙනකන් ඇහැරෙන්නේ නෑ. දැන් උදේම නැගිටිනවා. කිසි පිළිවෙලක් තිබ්බ නැති ජීවිතේ දැන් මොකද? උදේ නැගිටපු ගමන් පැන් වීදුරුව තියෙනවා. කොල්ලා කියනවා හාමුදුරුවනේ පළවෙනි සති දෙක යනකොට පැන් වීදුරුව තියලා ඉවරනකොට හිතනවා අර ආසනේ පරණයි කියලා. රෙදි කෑල්ලක් පොඟවලා අරගෙන බුදුහාමුදුරුවන්ට මල් තියෙන ආසනේ පිහ දැම්මලු. බලන්න අර ටික ටික හිත් පිනට පහළ වෙන නැඹුරු එකපාරද වෙන්නේ? නැඹුරු වෙන හැටි. කොල්ලට ඊට පස්සේ හිතුණලු බුදු පිළිමේ පරණයි කියලා. බලන්න මේ තරුණ හිත් අලුතෙන් බුදු පිළිමයක් ගෙනාවලු. කොල්ලගේ එකම ජීවිතේ දැන් මොකද්ද? බුද්ධ වත කරන එක. බුදුහාමුදුරුවෝ විතරයි ඉන්නේ. වෙන කවුද? නත්ති මේ සරණං අඤ්ඤං බුද්ධෝ මේ සරණං වරං. අපිට අපේ බුදුහාමුදුරුවන්ගෙන් තොර සරණක් තියෙන්න බෑ.